තියෙන විවිධ මිථ්‍යා මත, මිථ්‍යා විශ්වාස, මිථ්‍යා මත විෂය යම්කිසි විෂය ක්ෂේත්‍රයකට අදාළව කතා කරනකොට අපි කියනවා ඒවට මිත්ස් කියලා. එතකොට ශාරීරික යෝග්‍යතාවය පෝෂණය සම්බන්ධයෙන් තියෙන මිථ්‍යා මත වලට අපි කියනවා ෆිට්නස් මිත්ස් කියලා. ඒ නිසා මිත්ස් ඇන්ඩ් ෆැක්ට්ස් කියලා ජාතියක් තියෙනවා. ඉතින් මේ මිත්ස් ඇන්ඩ් ෆැක්ට්ස් ගැන තමයි අද දේශනය. ඒ නිසා අපි පුළුවන් තරම් කරුණු කාරණා සාකච්ඡා කරන්න උත්සාහ කරලා බලමු අද වෙලාව අපිට ඉඩකඩ තියෙන විදිහට. පළවෙනි එක, more sweat means more fat loss. පැහැදිලිද? More sweat means more fat loss. ඒ කියන්නේ වැඩිපුර දාඩිය දානවා නම් වැඩිපුර ෆැට් බර්න් වෙනවා. මොකද්ද ඔයා මේ ගැන හිතන්නේ? නේද? දැන් සමහර වෙලාවට ජිම් එකේදී හම්බෙන අපේ සේවාදායක දායිකාවෝ, ඔයා ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් විදිහට ඉන්නවා නම් සමහර වෙලාවට ඔයා එක්ක ට්‍රේනින් කරන අය සමහර වෙලාවට ඒගොල්ලෝ කියනවා ඔයාට ඇහිලා ඇති.